දැන් අපි මීළඟට කරන්න යන්නේ මේ මදර්බෝඩ් එක මේ කේස් එකෙන් ගලවලා ඉවත් කරන එක. ඉතින් මදර්බෝඩ් එක කේස් එකෙන් ගලවලා ඉවත් කරන්නට නම් මේ මදර්බෝඩ් එක කේස් එකට සව් වෙලා තියෙන මෙන්න මේ ඇන අපි මුලින්ම ඉවත් කරගන්නට ඕනේ. ඉතින් මේ ඇන ඇත්තරම කීපයක් අපිට දැක ගන්න පුළුවන්. මෙන්න මේ ස්ථානයක ඇනයක් තිබෙනවා. ඔබට පෙන්වන්න ඇති මේ මම පෙන්වන්නේ ඇනේ. ඊට පස්සේ මෙන්න මේ ස්ථානයේ තවත් ඇනයක් තිබෙනවා. මේ ඔබ දකින්න එක. ඒ ආකාරයට ඇන අපිට දැක ගන්නට පුළුවන් මදර්බෝඩ් එක මේ කේස් එකට සවිවීම සඳහා මෙන්න මේ විදිහට භාවිතා වෙන මේ ඇන. ඉතින් අපි මුලින්ම මේ ඇන ඉවත් කර ගන්නට ඕනේ. ඉතින් මේ සඳහා මම භාවිතා කරනවා මෙන්න මේ වගේ ස්ක්‍රූ එකක්. අපි මේකට කියනවා මේ Phillips screw driver කියලා. මේ screw driver එක අපි භාවිතා කරනවා මේ ඇන ගැලවීමට. ඉතින් ඔයගලන්ට පුළුවන් ඒ අදාළ ස්ථානයේ මේ විදිහට තියලා මේක නිවැරදිව සම්බන්ධ වුණාට පස්සේ ඔබට පුළුවන් මේක මේ විදිහට කරකවලා මේ ස්ක්‍රූස් මේ විදිහට ඉවත් කර ගන්නට. කේස් එකෙන් මදර්බෝඩ් එක ඉවත් කරන්න කලින් ඇත්තම ඔබ කරන්නට ඕනේ මෙන්න මේ hard disk drive එක. ඔබට පේනවා ඇති මේ hard disk drive එක. මේ hard disk drive එක අපි ඉවත් කරගන්නට ඕනේ මුලින්ම. මොකද එහෙම නැතුව අපිට ඉවත් කරගන්නට බෑ මදර්බෝඩ් එක. ඔබ පේනවා ඇති මෙන්න මේ සීමාවක් දක්වා hard disk drive එක තිබෙනවා. ඉතින් අපිට hard disk drive එක ඉවත් කරගන්න පුළුවන් මේ තිබෙන screws මේ ඇන ඉවත් කරලා අපිට hard disk drive එක මෙතනින් ඉවත් කර ගන්නට පුළුවන්. මේ ඔබට දකින්නට තියෙන්නේ අපි ඉවත් කරගත්ත hard disk drive එකක්. මේක මේ Hitachi Destar කියන hard disk drive එක. මේ hard disk drive එක ඔබට පේනවා ඇති. මෙන්න මේ කොටස් වල hard disk drive එකේ ඔබට පේනවා ඇති දූවිලි එක් රැස් වෙලා තිබෙනවා. ඉතින් අපි මේ කොටසුත් මේ පිරිසුදු කරගන්නට ඕනේ. ඉතින් අපි මේ දූවිලි කලින් අපි පාවිච්චි කරපු ක්‍රම යොදාගෙන මේ දූවිලි ඉවත් කරන්නට පුළුවන්. දැන් මෙහිදී ඊටම වැදගත් දෙයක් තමයි දූවිලි ඉවත් කරද්දී මෙන්න මේ කොටස් විශේෂයෙන් බොහොම පරිස්සමින් මේ කොටස් අතපත ගන්නට යන්නට එපා වැඩි. ඉතින් මේ කොටස් ඇත්තෙම වැඩිපුර පිරිසුදු කරන්න අවශ්‍ය නැහැ. ඉතින් මොකද දූවිලි ගොඩක් දුරට මේ කොටස් වල රැඳෙන්නේ නැහැ. මොකද සාමාන්‍ය අපි hard disk එක මෙන්න මේ පෙදෙස තමයි ඉහළ අතට තියෙන්නේ. ඉතින් දූවිලි එක් රැස් වීම සිද්ධ වෙන්නේ බහුලව මෙන්න මේ කොටස් මත තමයි.